පැරැණි තාලයේ කඳුකර නිවසක්. නිවසට යන මාර්ගය ගල් වලින් අතුරලා තියෙනවා. නිවසේ හැම තැනම කඳුකර රෝස මල් පිරිලා. ගෙවත්තේ තියෙන ජල පීප්පයේ දඟලන ගේ කුරුල්ලෙක්. නිවසේ තිබූ කෑම කාමරයේ ඇති උණුම උණු තේ පෝච්චිය සහ ජෑම් මෆින්. සරලව සහ අපූරුවට සකසා ඇති නාන කාමරයක්. ගෙවත්තේ ඇති කඳුකර මල් මැද වතුර පීප්පයකින් ගලා යන ජල හඬක්. ලැවැන්ඩර් මල් පිරියම් කළ පිඟන් බඩු හා ලැවැන්ඩර් මල් කූඩයක්. ඉතින් ඔයත් ආසයිද මේ වගේ අපූරු කඳුකර ගෙදරක ඔයාගේ ජීවිතය ගත කරන්න?